ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අදම ඔයාලට ගෙනාවේ අඩ. මේවා ලේසියෙන්ම හදන්න පුළුවන්. ඒ වුණාට ඔයාලා මේ පියවර හරියටම කරන්න. මේවා හදන්න ඕන වෙන දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම් මෙතනින් බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අඩ හදන්න ඕන වෙන දේවල් තමයි මේ. පාන් පිටි ග්‍රෑම් 300යි, ඒ කියන්නේ කෝප්ප 2මාරයි. මද උණුසුම් වතුර කෝප්ප කාලයි, ඒ කියන්නේ මිලිලීටර් 60යි. කිරි කෝප්ප 1යි 3න් 1යි, ඒ කියන්නේ මිලිලීටර් 330ක් විතර. මේක මද උණුසුම් වෙන්න ඕන. සීනි ග්‍රෑම් 200යි, ඒ කියන්නේ කෝප්ප 1යි. ලුණු තේ හැඳි භාගයයි. ඊස්ට් තේ හැඳි 1යි, බිත්තර 1යි, වැනිලා තේ හැඳි 1යි, බටර් ග්‍රෑම් 30යි, ඒ කියන්නේ මේස හැඳි 2ක් විතර, ආප්ප සෝඩා තේ හැඳි භාගයයි. මම දැන් මුලින්ම කරන්නේ මේ සීනි වලින් තේ හැඳි 2ක් දානවා. ඒකටම ඊස්ට් ටික වතුර කෝප්ප කාලත් එකතු කරන්න. දැන් චුට්ටක් මේ වගේ හැඳි ගාලා පිපෙන්න විනාඩි 5ක් විතර උණුසුම් තැනක තියන්න. මම දැන් තව බෝල් එකකට පිටි ටික, ලුණු ටික, පිපුණ ඊස්ට් ටික දානවා. මුලින්ම ඔයාලා මේ වගේ ටිකක් කවලම් කරගන්න. දැන් කිරි වලින් ටික ටික දාලා හොඳට ඇලෙන ඩෝ එකක් හදා ගන්න ඕන. මේ වගේ අතින් පොඩි කර කර අනන්න. මේක ගොඩාක්ම ඇලෙනවා. ඒ වුණාට දිගටම මේ වගේ අනා ගන්න. හොඳට එකතු වුණාට පස්සේ මේ වගේ නීට් කරගන්න. මේ ටිකට මට කිරි කෝප්ප 4න් 3ක් වගේ තමයි ගියේ. ඉතිරි කිරි ටික අපිට ඊට පස්සේ ඕන වෙනවා. පදම ගන්න මීට වඩා කිරි ඕන නම් ඔයාලා එකතු කරගන්න. දැන් අතේ තෙල් චුට්ටක් ගාලා පිටිමෝලිය මේ වගේ හදලා තියන්න. දැන් මේ වගේ තෙත කිචන් ටවල් එකකින් වහලා දෙගුණයක් තුන්ගුණයක් වෙනතුරු තියන්න. ඒ අතරෙදි මම මගේ මෆින් ට්‍රේ එකේ මේ වගේ බටර් ගානවා. ඔයාලට තෙල් උනත් ගාන්න පුළුවන්. පිටිමෝලිය පිපුණට පස්සේ මම කරන්නේ තව බෝල් එකකට සීනි ටික බටර් ටික එකතු කරනවා. දැන් හොඳට බීට් කරගන්න. දැන් බිත්තරය වැනිලා එකතු කරන්න. සීනි දිය වෙනතුරුම හොඳට බීට් කරගන්න ඕන. වටේ නිතරම මේ වගේ පිරිසිදු කරලා ගන්න. දැන් ආයෙත් හයි ස්පීඩ් එකේ බීට් කරන්න. දැන් ඔයාලට පේනවනේ පිටිමෝලිය 3 ගුණයක් වගේ පිපිලා තියෙන්නේ. දැන් මම කරන්නේ කිරි කෝප්පේ ඉතිරි උණු ටික දාලා මේ වගේ අනා ගන්නවා. දැන් ඔයාලා මේක දියාරු කරගන්න ඕන. හැබැයි ගොඩාක් දියාරු කරගන්න එපා. මේ වගේ ගණනට ගන්න.
දැන් බටර් මිශ්‍රණයට පිටි ටික එකතු කරගන්න. ඔයාලා දැන් බීටරේ එකපාරටම දාන්න එපා. එහෙම වුණොත් බීටරේ දිගේ පිටිමෝලිය එතිලා බීටරේ ඇතුළට යන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලගේ බීටර් එක පිච්චෙන්න උනත් පුළුවන්. ඒක නිසා මුලින්ම මේ වගේ හොඳට විස්ක් කරගන්න. ටිකක් මෘදු බැටර් එකක් එනතුරුම මේ වගේ කවලම් කරන්න. ඉතිරි කිරි කෝප්ප 3න් එකත් එකතු කරගන්න. දැන් මම ආපස් සෝඩා ටික එකතු කරනවා. දැන් ඔක්කොම කිරි කෝප්ප 1.3න් 1යි. ඔයාලට මීට වඩා ටිකක් වැඩියෙන් කිරි ඕන වුණොත් ටිකක් වැඩි කරගන්න කමක් නැහැ. දැන් බීටරේ දාලා හොඳට බීට් කරන්න. මේ වගේ මෘදු පිටි මිශ්‍රණයක් එන්න ඕන. දැන් බලන්න මේ වගේ තමයි තියෙන්න ඕන. මම දැන් මිශ්‍රණය මේ වගේ ජෝකුවකට දාගන්නවා. දැන් එක කප් එකකට 4න් 3ක් වගේ වෙන්න පුරව ගන්න. මම මේ කියන ප්‍රමාණ වලින් ඔයාලට අඩ 12ක් හදා ගන්න පුළුවන්. මේ වෙලාවේදී ඔයාලගේ oven එක සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් වෙලා තියෙන්න ඕන. දැන් අඩ ටික බේක් කරගන්න. සාමාන්‍යයෙන් විනාඩි 30ක් 40ක් විතර යනවා. oven එකෙන් oven එකට වෙලාව වෙනස් වෙනවනේ. ඒක නිසා මේක උඩට ඉස්සෙලා හොඳට පාට වුණාට පස්සේ ටූත් පික් එකක් දාලා බලන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත අඩ ටික. දැන් ටිකක් නිවෙන්න තියන්න. ඔක්කොම අඩ ටික මේ වගේ කූලින් රැක් එකක තියන්න. ඊට පස්සේ පැය 2ක් විතර හොඳටම නිවෙන්න තියන්න. දැන් මම ඔයාලට එකක් පෙන්නන්නම්. බලන්න හරිම මෘදුයි. මම එකක් කඩලා ඇතුළත් පෙන්නන්නම්. ඔයාලටත් දැන් ගෙදරදීම අඩ හදන්න පුළුවන්නේ. කඩේ රසටම තියෙනවා. හොඳට මෘදුවට හදාගන්නත් පුළුවන්. ඉතින් ඔයාලත් මේවා හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. ඔයාලට මේ සම්බන්ධයෙන් ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.